ආයුබෝවන් දවසකට වතාවක් කතාවට රටාවක් තුලින් අද මම ඔයාලට කියලා දෙන්නේ කාලගුණය ගැන කතා කරනකොට නැතුවම බැරි වචන 10. මේ වචන 10 නැතුව කාලගුණය ගැන කතා කරන්න දෙයක් නැහැ. ඒ නිසා අපි මුලින්ම මේ වචන 10 මොනවද කියලා හොයලා බලමු. සුපුරුදු විදියටම ඔයාට මගේ ඔන්ලයින් ක්ලාසස් සහ නේවාසික පුහුණු කඳවුරු පිළිබඳව දැනගන්න අවශ්‍ය නම් වීඩියෝව අවසානයේදී ඒ සඳහා ඔයාට අවස්ථාවක් ලැබලා දීලා තියෙනවා. මේ දවස්වල පවතින කාලගුණයක් එක්ක ගස් කඩා වැටෙනවා. පාරවල් બ્લોක් වෙනවා. ගම් වතුරෙන් යට වෙනවා. මිනිස්සු මැරෙනවා. නාය යෑම් සිදු වෙනවා. පස් කඳු කඩා වැටෙනවා පාරවල් වලට. පාර හරහා ගස් කඩා වැටෙනවා. සමහර ප්‍රදේශ ගම් වතුරෙන් යට වෙලා මිනිස්සුන්ට ඉන්න තැනක් නැහැ. මෙන්න මේ වගේ දේවල් සම්බන්ධවත් අපි මේ පාඩම් මාලාවේදී සාකච්ඡා කරනවා. කාලගුණය ගැන කතා කරද්දී නැතුවම බැරි මුල්ම වචන 10 ගැනයි මම ඔයාලට මේ පාඩමින් කියලා තියෙන්නේ. අපි කාලගුණ தත්ත්වය කොයි වගේද කියලා අහන ප්‍රශ්නේ දැනගන්න එපැයි ඔක්කොටම කලින්. ඒ නිසා මෙන්න මෙහෙමයි ඒක හරියටම අහන්නේ. What is the weather like today? What is the weather like today? මේ වචනේ today. What is the weather like today? What is the weather like today? අද කාලගුණේ කොයි වගේද? මෙන්න මේ විදිහට පුහුණු වීම කරන්න. What is the weather like today? අද කාලගුණේ කොයි වගේද? What is the weather like today? හිරු එළිය සහිතයි. It's sunny. It's sunny. වැසි සහිතයි. It's rainy. It's rainy. වලාකුළු පිරීලා. වලාකුළු සහිතයි. It's cloudy. It's cloudy. When the sky is full of clouds, we say it's cloudy. It's cloudy. It's windy. සුළං සහිතයි. It's windy. කුණාටුවට අපි කියනවා storm කියලා. කුණාටු සහිතයි. Stormy. It's stormy. කුණාටු සහිතයි. It's stormy. මීදුමට කියනවා අපි mist කියලා. මීදුම් සහිතයි. It's misty. It's misty. මීදුම් සහිතයි. ඝන මීදුමට අපි කියනවා fog. F-O-G. ගෙම්බත් එක්ක පටලවා ගන්න එපා. F-R-O-G frog. ගෙම්බා. But here the word is F-O-G fog. Fog කියලා කියන්නේ ඝන මීදුම. mist එක කිව්වෙත් සාමාන්‍ය විදිහේ මීදුම. fog ඝන මීදුම. එතකොට foggy ඝන මීදුම් සහිතයි. It's foggy. අඳුරුයි. It's gloomy. It's gloomy. හිම සහිතයි. It's snowy. It's snowy. හොඳ කාලගුණ තත්ත්වයක් ප්‍රසන්න දවසක් ලස්සන කාලගුණ තත්ත්වයකට අපි කියනවා it's nice weather. It's nice weather. ඔයා මේ වීඩියෝව නරඹලා හැකිතා දුරට යාළුවන් අතර ෂෙයා කරන්න. views 1000 පිරුණු ගමන් මම ඔයාලට ඊළඟ වීඩියෝව ගෙන එනවා. මොකක්ද ඊළඟ වීඩියෝවෙන් අපි කතා කරන්නේ? පාර හරහා ගස් කඩා වැටිලා, පස් කඳු කඩා වැටිලා, මිනිස්සු මැරිලා, මිනිස්සු අවතැන් වෙලා, ගම් වතුරෙන් යට වෙලා, බොහෝමයක් ජලාශේ වාන් දමනවා. සමහර ප්‍රදේශවල නාය යෑම් සිද්ධ වෙලා තියෙනවා. ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ මිනිසුන්ට සහන සලසනවා. අයහපත් කාලගුණයේ හේතුවෙන් මිනිස්සු ගොඩක් අවතැන් වෙලා ඉන්නවා. මෙන්න මේ කාලේ සිද්ධ වෙන දේවල් සම්බන්ධවයි අපි ඊළඟ වීඩියෝවෙන් සාකච්ඡා කරන්නේ. ඒ නිසා හැකි ඉක්මනින් මේ වීඩියෝව ඔයා නරඹනවා වගේම තව මිතුරන් අතරේ ෂෙයා කරන්න. views 1000 පිරනවත් එක්කම ඔයාට මම මේ වීඩියෝව ගෙන එනවා. එහෙමනම් ඉක්මනින් හමු වීමේ බලාපොරොත්තුෙන් මා ඔබෙන් සමුගන්නවා. ආයුබෝවන්. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තුෙන් සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තුෙන් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත් නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවල පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුරු සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්.
ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මේකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.